වාදීමක් නැත්නම් ගයිඩ්ලයින්ස් ටිකක් කියන්න. ආයක කාටත් පිට වෙනවා යෝගීන් කෙනෙක් අවස්ථාව ගන්නකොට කරදරයක් වෙන විදිහට කරන හැටියට ඒක ලබනවා. අපි මෙතෙන් එනකොට නැත්නම් මේ සාකච්ඡා වාරයට එනකොට උපාසක උපාසිකා පිරිසට ගේන්ස්විල් රිට්‍රීට් සෙන්ටර් එක පැත්තෙන් කාරණා තුනක සංග්‍රහයක් උපස්ථානයක් සිද්ධ වෙලා තියෙනවා. ඒක තිබුණොත් විතරයි අපිට ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා හැම කෙනෙක්ම වග බලා ගන්න ඕනේ. තමයි සීල් සමාදන් වීම කියලා තියෙනවා. ඉතින් ඒකම නැත්තම් ඉදිරිපත් වෙන සීල් සමාදන් වෙන්නේ ඇයි මේ 8 සීල් ගන්න? ඇයි 5 සීල් ගන්න නැත්තේ? ඇයි 10 සීල් ගන්න නැත්තේ? මොනවද මේ ශිල්පදවල කියලා තියෙන්නේ කියන එක දැනවත් වෙලා ඉන්නේ කියලා මම කියනවා. ඒක පිළිබඳව මේ පැය පාවිච්චි කරනවා. අයි මේ අපි මේ නීති ටිකක් පනවා ගන්න. සීල ශික්ෂා පනවා ගන්න. ඉතින් අපිට අඩල් සමාදන් වෙන්නේ ඇයි නැත්නම් අඩල් සමාදන් වෙලා නැත්නම් ඒක දෙක ඔරියන්ටේෂන් එක කරලා අපි මේ දෙන්න ආවොත් ඒකට මේ රිට්‍රීට් සෙන්ටර් එකකින් මොනවද අපිට හම්බ වෙන්නේ? ඒ වගේම අපි රිට්‍රීට් සෙන්ටර් එකේ ඉන්නකොට මොනවද හැසිරෙන්න ඕනේ ක්‍රම. නැත්නම් අපේ චාරියා පද්ධතිය කියලා කියන්නේ. ඒන ආත්මක විධිවිධාන ගොඩක් දේවල් තියෙනවා. ඒවා පිළිබඳව ඊයේ මම හිතන ලැබිලා තියෙනවා. ඒක කියනකොට තේරුම් නැත්නම් හෝ ඇහුම් නැත්නම් ඒක සක්මන් කරනකොට මනකාරේ කොහොමද පාත්තන්නේ කියලා දන්නේ නැත්නම් අතුසල කියන්නේ මම මේ සිරුවට දන්නේ නැත්නම් මට තුරුතු අවශ්‍යයි කියලා. ඒ වගේම මේ මධ්‍යස්ථානයේ ඔරියන්ටේෂන් තත්ත්වය යටතේදී යනකොට එනකොට කනකොට බොනකොට අපේ හැසිරීම රටාවක් තියෙනවා. ඒ වෙයිදී හැම තැනදීම පිටවන. හැම තැනදීම මානසිකාරය පවත්වන්න පුළුවන්. ඒක නැත්නම් මේ ඉන්දියා පදනමේ තමයි අපි ප්‍රශ්න සාකච්ඡා ඉදිරියට යන්නේ. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් මේ වෙලාවේ ඕපන් ඉන්විටේෂන් බණකට සම්බන්ධ වුණානේ. මේ බණ සම්බන්ධව කාට හරි ධර්ම ප්‍රශ්න තියෙනවනම් ඩිග්‍රී පාස් කරන්නවපත් ධර්මාචාර්ය කෙනෙක් වෙන්නේ නෙවෙයි. තමන්ගේ භාවනා ජීවිතයට අවශ්‍ය කරන තමන්ගේ ජීවිතචර්යාවට මේ දේශනාවයි දන්න කොටස් කොහොමද ගලපගන්නේ? ඇයි මේවා කොච්චරක් අපි ගන්න ඕනේ කොච්චරක් දැනගත යුතුද කියන ප්‍රශ්න තියෙනවා ඒක තමයි. ඒක මූලික වශයෙන් කියුවොත් දතේතු කාරණා තුනක් තියෙනවා. කමඨහන් දැනගෙන ඉන්න ඕනේ. ඔරියන්ටේෂන් එක දැනගන්න ඕනේ සීල සමාදන්. ඊට අමතරව අපි මානසිකාර්ය යොදවපු සත්‍ය පිළිතුරු හදිසිය හෝ නොවැරදි වැරදිච්ච මේ පිළිබඳ ප්‍රෝග්‍රස් එක රිපෝට් කරන්න කැමති නැත්නම් කමඨහන් සූත්‍ර කරන්න කැමති නම් ඊගාව කාරණා. ඒක නැත්නම් ධර්ම කරුණු තියෙනවා නම් තමන්ගේ ජීවිතය අදාළ. ගෙදරින් අම්මා ගැන හෝ තාත්තා ගැන හෝ නෙවෙයි. කතෝලික ආගම කියන්නේ මොකද්ද හෝ අසවල් ගුරුවරයා කියන්නේ මොකද්ද කියනකොට මම උත්තර දෙන්නේ නැහැ. අපි කරන්නේ තමන්ට අදාළ. ඒක මොනේ කරුණු ටික තමයි සාකච්ඡා කරන්නේ. ඒකත් රිපෝට් කරන්න ඕනේ නම් තමන් කරපු පරියන්ක හෝ සාක්මන හෝ එදිටඩ හොඳම එක කිව්වොත් ඇති. මට මුදුන්පත් වෙච්ච වෙලාව. හරි ගිය වෙලාවෙ මෙන්න මෙහෙමයි. වැරදිච්චව අනන්තවත් තියෙනවා. ඒ වයින් පටන් ගන්න එපා. රිපෝට් කරලා හොඳ කෑල්ලේ පස්සේ කියන්න මම මේකෙන් දාන්න මෙන්න මෙච්චර අපහසුකම් තිබුණා මෙච්චර මේ පයිපකිලා වැටුණා අමාරුවටපත් වුණා. ඒ නිසා හැම වෙලාවෙම රිපෝට් එක පටන් ගන්න ඕනේ සක්සස් ස්ටෝරි එක. එහෙම නැත්නම් අදහස් වෙන්නේ එකම හුස්මක්වත් බලන්න හම්බෙලා නැහැ. එකම පියවරක්වත් සක්මන් කරගන්න හම්බෙලා නැහැ. දවස පුරාවට එක චිත්තක්ෂණයක් අසතිය ඉඳලා නැත්නම් ඉතින් කියන්න වෙන්නේ ඔක්කොම අර වැරදිච්චයි පෙරදිච්චයි නැත්නම් අකුසල් සමාදානද. ඒ නිසා රිපෝට් කරනට හැම වෙලාවෙම සක්සස් ස්ටෝරි එකකින් තමයි කරන්නේ මුදුන්පත් වෙච්ච තැන. පොඩ්ඩකට දතනද වාඩිවෙන්නකොට හුස්ම හිත ගන්න පුළුවන් වෙච්ච තැන. සක්මන් කරන වෙලාවේදී පායට හිත තියාගන්න පුළුවන් වෙච්ච තැන. දාන ගන්නකොට එක පිටක් හරි සතියෙන් දාන ගන්න පුළුවන් වුණා එතනින් පටන්.
සත්මන්ජේකට නානකොට යනකොට එනකොට කොතන ගාරි සතිය පිටව ගන්න පුළුවන් නම් ඉතින් කතා පටන් ගන්න. ඊට පස්සේ අවශ්‍ය නම් ඒකෙන් අපහසුකම් බැරි එකක් කියන්නේ. මේ මම හිතනවා මේ ටික ආරම්භික මතක් කරපු එක ඉතින් අදට ඉදිරියට කටයුතු අවසරයි ගෞරවනීය මහන්ස අද Gainesville retreat මධ්‍යස්ථානයේ සිදු කරන පළවෙනි ධර්ම සාකච්ඡාවේ පළවෙනි දවසේ පළවෙනි ධර්ම සාකච්ඡාව ඒ සඳහා වාර්තා 9ක් ලැබිලා තියෙනවා 6ක් සිංහලෙනුත් 3ක් ඉංග්‍රීසිනුත් ලැබිලා තියෙනවා ඒ සියලුම ප්‍රශ්න සභාගත කිරීමට ඔබ වහන්සේගෙන් දෙපා නමද අවසර ඉල්ලා සිටිනවා. පළවෙනි වාර්තාව සතිමත් ඇවිදීම. ඇවිදීම පටන්ගත් පසු පළමුව වම් කකුල සහ දකුණු කකුල ලෙස සිහිය පිහිටුවෙමි. දෙවනුව පය එසවීම, ගෙන යාම සහ තැබීම පිළිබඳ සිහිය පිහිටුවෙමි. හිත පිටට ගිය විට ඒ ගැන අවධානය යොමු කර නැවතද ඇවිදීම කෙරෙහි සතිය පිහිටුවා ගතිමි. පියවර 10ක් පමණ සතිය පිහිටුවා ගත හැක. පැය 2ක් පමණ සතිමත් ඇවිදීමේ යෙදුණෙමි. පළමු පැය තුල මාගේ සමබරතාවයේ නැති වී ගිය බව දැනුනි. සතිමත් හිඳ ගැනීම. මුල් වතාවේ ඉඳගෙන නිරීක්ෂණය කරන විට උදරයේ පිම්බීම හැකිලීමත් උඩුකයේ පිම්බීම හැකිලීමත් ප්‍රකට විය. පසුව නාසය අග හුස්ම ගැනීම සහ පිටවීම හොඳින් ප්‍රකට විය. හිත නිතර විවිධ දේ ගැන පිටතට ගිය විට ඒ ගැන සිතා එය ඔස්සේ නොගොස් නැවත භාවනා අරමුණට ගෙනීමට උත්සාහ කළෙමි. විටක එය ඊතා අසූරි විය. විනාඩි 10ක් 15ක් පමණ භාවනා අරමුණෙහි එක දිගට සිටිය හැක. සතිමත් හිඳ ගැනීමේදී පිටකොන්දේ දකුණු පස අධික වේදනාවක් ඇති විය. එය මෙනෙහි කළද අඩු වූයේ නැත. අවස්ථා කීපයකදී විවිධ වර්ණ දැක්කෙමි. කහ වර්ණය වඩාත් පැතිරුණු ලෙස පෙනුනි. ටික වේලාවකින් නොපෙනී ගියේය. වර්තාව අවසන්. ඒකම ඇත්තටම අපි කියපු තාලේ මතක් කරගන්න අවස්ථාවක් තියෙනවා කියලා ප්‍රකාශ කරනවා. ඉතින් සක්ම කරනකොට ඇවිදිනකොට පියවර 10ක් විතර කරන්න පුළුවන්. ඒක හොඳ ප්‍රමාණයකමත් ඒක සංනිවේද වෙනවා. මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ පිට පිට යෑමකට ඉස්සල්ලා මට පියවර 10ක් තියාගන්න පුළුවන්. ඉතින් ඒකට කියලා දෙන්නේ එහෙමනම් 12ක් තියන්න බලන්න. කොහොමද 12ක් තියන්නේ? දැනගෙන යන්න දැන් 6 7 8 යනකොට එම්මයා පිටට පනින්න හදනවා. අන්න ඒක පිටවෙන්ද දැනුවත්ව ගියා නම් කියන්නේ අමාරු ස්ථානකට යන්න හදන්නේ හිත පිට යන තැනට යන්න හදන්නේ කියලා එයාට 11ක් තියනවා කියන එක එච්චරම අසීරු වෙන්නේ නැහැ. 12ක් තියනවා කියන එක එච්චර අසීරු වෙන්නේ නැහැ. අපි දන්නවනම් කොවිඩ් කියන තැනකට යන්නේ කියලා එනත කරයි. ඒකට අපි දන්නවා ඉමුනිටි එකක් තියෙනවා. එහෙම නැත්නම් ප්‍රතිදේහය හැදිලා තියෙනවා. වැඩේට සූදානම්. ඒකට එන්නත නැති කෙනා විතර එන්නත අරගෙන ගිය කෙනාට හැදෙනවා අඩුයි කොන්ෆිඩන්ස් තියෙනවා. දැන් මට හැදෙන්න බෑ මොකද මම දන්නවා කියලා අන්නේ වගේ පිට පිට යන්න හදනවා කියන එක කොවිඩ් වගේ හිතන්නේ. කොවිඩ් එන්නේ ඉස්සෙල්ලා මට පියවර 10ක් යනවා. දැන් එන්නත ගන්න කැටි. දැන් තව හිත පිට යන්න හදන්නේ කියලා අන්න ඒකට අපි කියන්නේ සූදානම් ශරීරය. අප්‍රමාදේ කියලා බුදුරජාණන්සේ නම් කෙරුවේ ඕනෝකට. සතියෙන් ඉන්න එකනට අප්‍රමාදේ අවස්ථාවක් හම්බ වෙනවා. මොකද ඇබරේ ඉන්නවා. 6ක් යන්න පුළුවන්. 7-8ක් යන්න පුළුවන්. 10-15ක් යන්න. ඒ යන්නේ එක සැරේ නෙවෙයි. යන්නේ ඉස්සෙල්ලා පෙරමග ලකුණු 15ක. නාම පෙරමග ලකුණු තමයි පියවර 10ක් ගන්න පියවර කම්මැලි වෙනවා. පියවර එපා වෙනවා. පියවරේ ඔය තියෙන ලොකු කිනුගතියක් නැතුව. ඒකට ඊට කොහේ හරි මම ගන්න දෙයක් අද. අර ඉමුනිටි එක තියෙනවා. උදාන ශරීරේ තියෙනවනේ. එයා දන්නවා. කෙලස් නැතුව මේ කයට හිතට ඉන්න බෑ. පියවර 10ක් ඉන්නකොට කෙලස් ඉල්ලනවා. මොනවා හරි එකක් හොයි. මට ඕන තරම් දේවල් තියෙනවා නිකන් බුෆේ ඩයට් එකක් කරලා තියනවා වගේ. රද්ද ඕන තරම් තියෙනවා. වේදනාව ඕන තරම් තියෙනවා. හිතේ ඕන තරම් තියෙනවා. ඉතින් අර මූල කර්මත්තා පිවිතුරු මනස.
සතිය තියාගෙන යනවා. ඉතින් මානවයක් තියෙන දක්ෂකම තමයි ඒක දකින්න පුළුවන්. ඒක දකින්න බෑ සතිය නැති අය. ඒක දකින්න බෑ සූදානම් මනසකින්. අපි ඉන්නේ මේ ස්ටෙප්ස් දෙකක් ඉස්සරහ. උද්‍යා බලන්න. ඒ වගේම පරියන්කේදී විනාඩි 10ක් විතර වගේ සමානකට ඉන්න පුළුවන් කියලා ප්‍රමාණ කරලා තියෙන කාලේ ඉතිත් ඇති. නැත්නම් කියනවා මට දුෂ්ම වාර මෙච්චර විතර ගන්න පුළුවන්. ඒකකොට ඒ කොන්දේ මාරක් වෙනවා. එහෙම නැත්නම් අර වගේ ආලෝකයක් එනවා. ඉතින් මේකෙදි සාමාන්‍ය බැලුම් ඉතින් හිතෙනවා කොන්දේ මාරු හොඳ නැති එක ආලෝකේ හොඳයි. මේ දෙකම හොඳ නෑ. මේ දෙක හොඳ නැත්තේ මොකද මේ දෙකෙන්ම අපේ අර යහතින් කරලා. අහිංසකම නැති කරලා. අපේ තියෙන නියතමානිකම නැති කරනවා. අපි ඒ වුණාට කියන්නේ මොකද? වේදනාවක් නැත්තම් හොඳයි. ආලෝකේ වැඩි වෙනවා නම් හොඳයි. ඉතින් අරවත් එක්ක අපි සම්බන්ධතාව givisum ගහන්න මූල කර්මස්ථානේ නැති. ඒ නිසා ඒක සම්බන්ධයෙන් කියන්නේ තියෙන්නේ දැනගෙන යන්න සූදානම් වෙලා යන්න කොන්ද අමාරු වෙනකොට හුස්ම නතර වෙනවද බලන්න. එහෙම දෙයක් වෙන්නේ නැහැ. කොන්ද අමාරු තුනක් හුස්ම ගෑනෙනවා. බුදුහාමුදුරුවෝ අපිට අල්ලලා කියන්නේ අන්න එහෙම දෙයක්. නැතුවම බැරි එකක්. ඉතින් අපිට දැනගන්න තියෙන්නේ මේ කොන්ද අමාරු ඇත්ත. ඒක කාටවත් එක නැහැ කියන්නේ. ඔය කොන්ද අමාරුදී හුස්ම දෙයක් බලන්න බෑ. ඒ කියන්නේ කොන්ද අමාරු හරහා කොන්ද අමාරු විනිවිදලා හුස්ම ගන්නම බලන්න පුළුවන්. මැරිලා නැති බව දැනගන්න පුළුවන්. නිින්ද ගිල්ල නැති බව දැනගන්න පුළුවන්. ක්ලාන්ත වෙලා නැති බව දැනගන්න පුළුවන්. ඒක අපි සත්‍යපාදලේ කියන්නේ මොකක්ද කියනවා ඉස්සරහට. අපි ඒතිෙදී අපි සයිඩ් එකෙන් බලනවා අපේ මූලික කර්මස්ථානත් එක්ක ගනුදෙනු පවත්වන්න බැහැ කියලා. ආලෝක ආවත් වෙන දෙයක් ආව හොඳ පැත්තට දාන්නකො හොඳ උනන් නරක උනා. දෙකම එකයි. ඒතිෙදිත් බලනවා මේක තියෙනකොට හුස්ම නතර වෙනවද? අර හිත සාමාන්‍යයෙන් කියන්නේ එතකොට හුස්ම නැහැ. මට වේදනාව තමයි ප්‍රධානම දේ. නමුත් වේදනාව 100% එන්නේ නැහැ. ආලෝකය 100% එන්නේ. කොච්චර දෝ ඒක නිකන් net ball දැලක් වගේ ඇහිදැයි. ඒක ASCII අපිට අනබන බලන්න. මමට අනබන ඉස්සරහින් තියෙන තමයි පස්සේ. අන්න ওই දෙක දැක්කනම් අන්නේ විනිවිද දකින්න ගතියට හරහා බලන ගතිය තමයි විපස්සනා කරන්නේ. මොනවාක්වත් නැති වාහන කිසිවක් නැති පාරක නැත්නම් ලুকু පිට්ටනියක වාහනයක් එලවන්න ගත්තොත් සිම්පල් දෙන්න පුළුවන් නේද? මේ රෝඩ් සයින්ස් නෑ මොකක්වත් නෑනේ. නමුත් හරියට පාරක වාහනේ ගෙනියන්නේ. එහෙනම් ගොඩක් ට්‍රැෆික් තියෙන තැනක වාහනේ ගෙනියන්නේ. ඉස්සර කරන්නේ. ඩ්‍රයිවිං ලයිසන්ස් එක ගන්න කරන්නේ. ඩ්‍රයිවිං ලයිසන්ස් තිබිලා දැනගෙන යන්න ඕන. දැන් මේ යන්න හදන්නේ පොලක් කරා. දැන් මේ යන්න හදන්නේ සත්තු බයින් එකක් කරා. දැන් මේ යන්න හදන්නේ ට්‍රැෆික් ජෑම් එකක් කරා කියලා දන්නවනම් අනතුරු වළක්වා ගැනීම හේතුවක්. මේක තමයි සුජානස අපිට උගන්වන්නේ. අනතුරු නැති වෙලාව හොඳයි. ඒක ඉතින් පෙරකල පිනක්. අනතුරු එනවා. අනතුරු එනකොට තමයි අර කලින් ජීවිසගත්ත හතියත් එක්ක මූල කර්මස්ථානෙත් එක්ක ගන්දුන පවත්තන එක සම්පූර්ණ ආරක්ෂක විධිවිධානය. අපි හතියුරු කියලා දෙන්න බෑ. අපි කියලා දීලා පැටෙන්න ඇරලා කොන්දිය මාරුවෙන් ඇරලා ආලෝක පේන්න ඇරලා ඒකේ අහිංසක සත්‍යයත් එක්ක සිම්පල් සයිකයත් එක්ක සරල සත්‍යයත් එක්ක ජීවිතේ යනවා. කරදර කොච්චර තිබුණත් අපිට එන්ටැන්ගල් වෙන්න අවශ්‍යතාවය නැහැ. දැන් ලීස් ෆ්‍රික්ෂනල් පාත් එක එනක කම්ෆර්ට් සෝන් එක අඳුර ගැනීම කියාවක් අපි යන දෙවෙනි වාර්තාව. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ. සතිමත් ඇවිදීම. සතිමත් ඇවිදීම යටිපතුලට හිත යොමු කර පටන් ගත්තා. යටිපතුලට බිමේ වෙනස්කම් දැනුණා. තනකොළ, වැලි, තෙතමනය යනාදී වෙතට වෙනම දැනුණා. විලුඹ පළමුවෙන්ද ඇඟිලි අවසානයේද වශයෙන් පියවර තැබුවා. පැය කාලක් පමණ හිත පියවර මත තිබුණා. ඉන්පස්සේ කුරුල්ලන්ගේ නාදයටත් පිටින් හැමෝ හිමින් හැමෝ සුළඟටත් හිත යොමු වුණා. ඒ ගැන සතුටක් ඇති වුණා. එතනින් ආපහු හිත පියවර වෙත යොමු කරන්න උත්සාහ කළා. ඒත් හිත ඊටා ඉක්මනින් වෙනත් සද්ද කරා යොමු වුණා. පියවර තබමින් හිත නැවතත් පියවර වෙතට ගෙන ආවා.
විනාඩි 40ක් පමණ ඇවිදීමෙහි යෙදුණා. වරින් වර සතිමත් බවින් ඇවිදීමෙහි යෙදුණා. සතිමත් හිඳ ගැනීම. හොඳින් පහසුවෙන් ඉඳගෙන ආශ්වාස ප්‍රශ්වාසයට හිත යොමු කරා. ඉක්මනින් හිත සතිමත් බවට පත් වුණත් ආශ්වාසයේදී හුස්ම උගුරේ පිටුපස ස්පර්ශ වනසේ දැනුණා. උදරයේ පිම්බීමත් ඒ සමගම හැකිලීමත් දැනුණා. නමුත් ප්‍රාශ්වාසයේදී හුස්ම රැල්ල කොතනක ස්පර්ශ වුණාදයි හඳුනා ගැනීමට අපහසු වුණා. එහෙත් උණුසුමක් දැනුණා. ඒ අනුව විනාඩි 15ක් පමණ සිටින විට බෙල්ලේ කැක්කුමක් දැනුණා. හිත එතනට ගියා. බෙල්ල කඩා වැටි ඇති බව දැනුණා. නැවතත් කෙලින් වී හිත ආශ්වාස ප්‍රශ්වාසයට යොමු කළා. එහෙත් මද වේලාවකින් බෙල්ලේ කැක්කුමට හිත ගියා. නැවතත් කෙලින් වී ශරීරය සමබර කර ආශ්වාසයට හිත යොමු කරා. ඒ අයුරින් පැය භාගයක් පමණ එකතැන හිඳගෙන වරින් වර සිත අරමුණට ගෙන ආවා. වාර්තාවේ අවසානයේ. මේකට අර මුලික උපමාන අනුව අදීක දීලා තියෙනවා කාරණා. දීවියක් නෙවෙයි ඒ නිමිති වාර්තා. සක්මණ පිළිබඳව කියන වාර්තාවත් එක්ක බලනකොට ඒ ඕස්ට්‍රේලියාවේ ගෑල් ළමෙක් ලියනවා අවුරුදු 14යි මම හිතන්නේ වයස. ස්වාමීන් වහන්සේ මම අවුව තියෙන තැනක කකුල් තියෙනකොට කකුලේ සීතලය සහ උතුවියේ ප්‍රශ්නේ ගැතිය මට තේරුණා. මම කකුල නැතුව එහෙම තියාගෙන හිටියා. එතකොට අර පෘථිවියේ තියෙන රස්නේ ගැතිය හිමීට කකුලට ඇදිලා යන හැටි මට තේරුණා. එතකොට අර දෙකේ වෙනස අඩු වෙන හැටි මට තේරුණා. ඉස්සලා කකුල තියෙනකොට මෙතන රස්නේ මේක සීතලයි තේරෙනවා. ඒක අඩුවන් රස්නේ කියලා තේරෙනවා. නම් තියාගෙන ඉන්නකොට අර දෙක අතර වෙනස මේක තමයි අපි අවුව දැස්ස උණුසුම සිසිල් අනිච්චං කියලා කියන්නේ. දකින්නකොටම විශාල අපිට වෙනසක් ඇති කරනවා. නමුත් ඒකේ හේම ඉන්න දෙන්න බෑ. එතකොට මේ දෙන දෙක එකිනෙකට සමාහිත වෙන ගතියක් එනවා. පෑහෙන සීහෙන ගතියක් එනවා. ඒ කියන්නේ අර දැකපු වෙනස දැන් නැහැ. දැකපු වෙනස අඩු වෙගෙන යනවා. ඊට පස්සේ කුස්සියට ගිහිල්ලා අම්මා උගෙනකට උදව් කරන ගමන් පෑන් එකේ මිට අල්ලනකොට රස්නේ. ඉතින් ඒකත් මම හොඳට සතියෙන් බලනකොට මම මිට කියන්නේ නැත්නම් මිට අල්ලගෙන හිටියා. ඒතකොට ක්‍රමයෙන් අත පත් වේගෙන නැටි මට තේරෙනවා. ඒකට මිට සීතල වෙනවා වගේ තේරෙන්නේ. දෙකේ වෙනස අඩු වෙන්න පටන් ගත්තා. ඉතින් ওই තේයින් යන්න දෙන්නේ බාහනා කරන උන්නෝකට. දකින්නකොට මේක රස්නයයි මේක සීතලයි කියලා කෑපොස්සන් ගහගෙන ඉතාලත කරගෙන අද දෙක නෙමෙයි. ඔය පොඩ්ඩක් හිටපන්කෝ. මොකද වෙන්නේ බලන්න. අන්න වෙනස්කම් තේරෙනවා. ඉතින් වෙනස්කම දකින්න ඕනේ නම් ඉස්සලාම අපි අරමුණ දකින්න ඕනේ. මේ උණුසුමසිසිලට මේ කම්පන චංචල ගොඩක් දේවල් දැකලා එහෙම කිටි. ඒකින් ඊළඟ අකුල ගැලෙවුවා අපිට භවනාව හරි. නමුත් මේකේ වෙනස් වෙන බව විපරිණාමයේ අනිත්‍යයේ පරිණාමයේ දැක ගන්න අවස්ථාවක් ලැබේ. ඒ නිසා මේ කෙනාට පුළුවන්. මේ කෙනාට පුළුවන්. එහෙම දැක්කම කලබල වෙන්න එපා. ගිනි ගන්න හදනවා, කස්තෙන් හදනවා. පොඩ්ඩක් ඉන්නකොට වෙනස් වෙනවා. මේක දැක් ගන්න පුළුවන්. ඒ වගේම පිට යන හිත පරියන්කේදී අපව නැවත පැමිණෙන එක කාගවත් භාවනා දක්ෂකමක් නෙවෙයි. ඒක මිනිස්සෙගේ උරුමයක්. උකට අපිට නම් මොකක් වෙන්න දෙන්නේ නැහැ. පුළුවන් නම් හිතට කියන්න ඵලයක් කියලා. මේක තමයි අභික්ෂේම භූමිය. මේක තමයි නිර්වුල් ස්ථානේ. අශෝකං විරජං ඛේමං කියන්නේ මේක. ඒ චිත්තපට යන්න ඵලයක්. ඉන්න බෑ. අපි යන්න එපයි කියලා බැලුවොත් ආරේ කරදර. අප්පා තියන්න බෑ මෙයා යනවා. ඒ වගේ අපිට ඕනක් ඵලයක්. අන්තිම බණුවට අර බල්ලයි ජුජු නෝට කූඩු ගෙනෝට එක පාට ආය කූඩුවට එන්න වගේ. ඌ එනවා. ඒක ඉතින් අර ආධුනිකයෙක්ගේ නෙවෙයි ටිකක් කල් පුරුදු කරපු කෙනෙකුට සතිය වශී කරගත්ත කෙනෙකුට තියෙන ලාභය එච්චරයි. ඔබ පොන්න ඕනේ රස්තිය අදුව බලන්න. පුළුවන් නම් ඉන්න බලපන් ඉතින්. ඉන්නේ. අපි හිත පිට යනවා වගේම පිටික හිත ආපහු එනවා. ඉතින් මේකදී අපි පිට යන්නේ එකට පශ්චාත්තාප වෙනවා. හැබැයි අර ඉබේ හිත එන එක දකින්න කවුරුත් නැහැ. ඒ තරම් අපි නරක දකින්න කැමති. ඒ නරම්ම අපි වැරද්ද සමාදන් වෙන්න කැමති. ඒ හැම එකෙම තියෙන අපව වෙන ගමන. ඒ වගේම පිට යන එක මගේ නිසා වැරද්දක් නිසා ඇතුළට එන එක මගේ දක්ෂකම ඒකට නැහැ. නිතර මේක වෙනවා. අපි ඔය හිතන්නේ නැටි හුඟක් වේගෙක වෙනවා. අන්නෝගතිය බලන්න හිටියොත් කිසිම කෙනෙකුට එජෙන්ඩා එකක් නැහැ.
කිසිම කෙනෙකුට න්‍යාය පත්‍රයක් නැහැ. මේක අපි දන්නේ නැතුව තමයි මේ දෙක සංසාරේ මැරිලා තියෙන්නේ. මේක අපි දන්නේ නැතුව සංසාරේ අපි ওই දින වකවානු ගත කරලා තියෙනවා. දැන් අඩු ගානේ දන්නවා. ඊට මොනතරම් චපලද, මොනතරම් ෂටද, මොනතරම් මායාවිද, මොනතරම් වංචනිකද. මේ හිත මගේ කියාගන්න තරම් අපි මේ අමනයිනේ. මේ හිතනේ මේ ඕට හම්බ කරගෙන කන්න දෙන්නේ මේ හිතටනේ. ඒක ගම පල්ල නැති මල්ලකට පුරවන්න හදනවා. කොත්තන හිටියත් ඔය හිටියත් ඔය આવතන. ඉතින් යන්නේ අnderින්න ඉන්නේ ඉඳරින්ද. හොඳට පැත්තකට වෙලා ඩිස්ටන්ස් ඔබ්සර්වර් කෙනෙක් විදියට. මම බලන්නේ මොකද වෙන්නේ කියලා. භාවනා කරපේකාගේ හිත ඔච්චරමයි. නොකරපේකාගේ හිත ඔච්චරයි. මුස්ලිම්න්ගේ හිත ඔච්චරමයි. බෞද්ධයාගේ ඔච්චරයි. සම්මා දිට්ඨිකයේ ඔච්චරයි. මොන දිට්ඨිකයේ ඔච්චරයි. මේක කියන කෙනාට මේක හෙලිදරව් කරන කෙනාට මොකද බුද්ධෝත්පාද කාලයක්. ඒ නිසා අපි කරන්නේ මේක පශ්චාත්තාප වෙන්න එපා. හිත පිට යන්නේ නැහැ දිගටම අරමුණේ ඉන්නක හතු වෙන්නත් එපා. මේක ඇති. මේක ඇතියෙන් වාර්තා කරනවා නම් භාවනා කරන එකනගේ වාර්තාව අනික් අයටත් කමටහන්. භාවනා කරන කෙනෙක් ගාව ඉන්නකොට ඒකයි තියෙන ලාභේ. ඒගොල්ලෝ කියනවානේ අවංකව ඔය කොච්චර જાති කරත් මගේ හිත බුදුරජාණන් වහන්සේ බුදු වුණාට පස්සෙත් කියනවනේ. මගේ හිත පිට ගියයි කිය. තනියම කැලේකටලා ඉන්නකොට හිතුණලු මේ දුප්පත් මිනිසුන්ගේ ටැක්ස් ගන්න මේ රජවරු ඒව පාවිච්චි කරන මොකද ස්ත්‍රී දූෂණයට මන්ත්‍රාවිය සඳහා. එහෙම නැත්නම් අපුරු වැඩවලට. අර මිනිස්සුන් රැයට කන්න දෙන බත මේ. අනිත් මේ අඩුවානේ දුප්පත් මිනිසුන්ගේ ටැක්ස් ගන්න නැතුව ඉන්නවා නම් කියලා පරිකල්පනාවක්. ඒකට මේ කෙනෙක් පිටුපිට තමයි මං කියේ දුෂ්කරකේ මේ ගියතාරින් නැතුව හිටියන උඹලොත් පුරේ. මේකේ රාජ්‍ය දැන් උනා ප්‍රමාණය යන්න කියලා. මේ බුදු වුණාට පස්සේ අරල බලනකොට මාරය. මාරමස්සිය. ඌට ඒ තරම්ම විලිලක් නැත්නම් අපි වගේ කෙනෙක් ගාටල මොනවා කියයි. මේ සේරම මේ ප්‍රොඩක්ටිවිටි කියලා කියන්නේ. මේකනේ මේ ක්‍රියේටිවිටි කියලා කියන්නේ. මේ මාරේ අර සිම්පල් සතියේ ඉන්නකොට ගියාම මාරයට කරන්න දෙයක්වත් නැහැ. කෙලෙස් වලට කරන්න දෙයක්වත් නැහැ. එකයි සිද්ධ වෙන්නේ භාවනා කම්මැලි. අර මොනේම දිගට ඉන්නකොට මොනවා හරි රසමසවලක් හොයලා දුව. ඒ කියන්නේ හොඳ ලකුණක් දැන් භාවනා හරි ගිහිල්ලා. ඉතින් සැකයන්කට ඕන රසමසල ගන්න ඵලයක්. අර උනක් තියාගෙන මොකද වෙන්නේ කියලා මම මේ ආධුනිකවට නෙමෙයි මේ කතා කරන්නේ. මේක ලියන මට්ටමේ කෙනෙකුට මේක කරලා බලන්න. අපි යනවා ඊගාවට. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ walking meditation පළමුව දුකට සිත සංසුන් කර ගතිමි. සක්මන පටන් ගැනීම සඳහා සිත සහ කය සූදානම් කර ගතිමි. මුලින්ම දකුණ තබමි වම තබමි වශයෙන් ආරම්භ කළෙමි. මුල් පියවර කිහිපය තුළ අවට රහයි සහ ගෙම්බන්ගේ ශබ්දවලට අවධානය යන බව දැනුණි. පසුව ආපසු පාද චලනයට හිත යොමු කිරීමට විනාඩි 15ක් 20කින් පමණ අවට ශබ්දය නොඇසී ගියේ. ඉන්පසු නැවත පාද චලනයට අවධානය පැවතුන අතර කුඩා සතුන්ගේ නාදයේද අවටින් පවතින බව දැනුනි. පියවර 50ක් 60ක් පමණ ශාලාවේ එක කොනකට ගිය පසු සිටිමි වශයෙන් නැවතී සිටින ඉරියව්වට අවධානය යොමු කළෙමි. තප්පර 15ක් 20කින් පමණ නැවත යාමට ආරම්භ කිරීමට හැරෙන විට හැරමි වශයෙන් ශරීරය කරන හැරීම ගැන සිත යොමු කළෙමි. නැවත වරක් එකතැන සිටිමි. තප්පර 5ක් 10ක් පමණ මෙනෙහි කළ පසු සක්මන ආරම්භ කළෙමි. සක්මන කරන කාලය තුල යටිපතුලට දැනෙන ආකාරය ගැන සිත යොමු කළෙමි. යටිපතුලට දැනෙන පහස සහ රළුතන් වලින් පය තබද්දී තරමක අපහසුතාවයක් දැනුනි. මේ වෙලාවේ ශරීරයේ සුළු අසමතුලිතතාවයන් පැන නැගුණි. පළමු වරට භාවනාව කරද්දී මුළු පැයක කාලයක් තුල එය කරගෙන යාමට හැකි විය. නමුත් දෙවෙනි අවස්ථාවේ විනාඩි 40කින් පසුව වෙහෙස දැනුනේ. විනාඩි 5ක විවේකයක්ගෙන නැවත සක්මන ආරම්භ කළේ. මෙලෙස භාවනාව කොටස් දෙකකට කඩා කිරීම ඵලදායී නොවන්නේද ස්වාමින් වහන්සේ අනුකම්පාවෙන් පහදා දෙනු මැනවි. Sitting meditation පෙර පරිදිම බුදුගුණ සිහිකොට ඉඳගෙන ඉන්නා ඉරියව්ව ගැන සිත යොමු කළෙමි.
දන හිසේ අමාරුවක් ඇති වේදයි තරමක බයක් සිත තුළ පැවතුනි. හැකි පමණින් උත්සාහ කරනවා යන සිතවිල්ල ඇති කරගත් කල එම බය නැති වී තුනී වී ගියේය. නාසයාග හුස්ම රැල්ලට පළමු අවධානය යොමු කළෙමි. විනාඩි කිහිපයකින් පසුව පෙනහැල්ල කරා වාතයේ යන බව පිළිබඳව සිතුවිල්ලක් පහළ විය. ඒ තේරුම්ගත් කල නැවත නාසයාගට අවධානය යොමු කිරීමට උත්සාහ කළෙමි. සමස්තයක් වශයෙන් සිත එකඟතාවයක් දැනුණද වරින් වර සිතට වෙනත් සිතුවිලි පහළ වීමෙන් සිතේ විසිරුණු භාවයක් අත්දැක්කෙමි. වාර්තාවේ අවසානයේ සිචන වාර්තා එසිවාල් දෙකක් ගැන සඳහන් කරනවා. හොඳ මේක ලියවනම් ඇති. නමුත් දෙවෙනි එකේ කියලා තියෙනවා විනාඩි 40ක් විතර යනකොට නිකන් දරත පරිලහ එක්සෝස්ටඩ් වගේ දැනෙනවා. ඒ විනාඩි 5ක රෙස්ට් එකකට පස්සේ ගත්තට පස්සේ එහෙම රෙස්ට් එකක් කරනකොට හොඳද කියලා අහනවා භාවනාව. භාවනාවක් නම් මම කියන්න දන්නේ නැහැ. මේ සතියේට රෙස්ට් එකක් කියලා එකක් නැහැ. සතියේ තියෙන ඔච්චර රක්මනේ හිටියා දැම්මද වෙහෙස. ඒතකොට හිත පට ගන්නකොට දෙනවා මෙන්න මේකට මේක කරපන්. මේක කරන්න බස්න්නේ. ඒක නබල සතියෙන් දැනගෙන SMS මෝඩ් එකේ කරන්න slowly mindfully silently take a rest. බලන්න සතිය කැඩෙනවා. ඊට පස්සේ ආයතනයක් අපි විනාඩි 5ක් හරි සක්මන් කරනවා. එතකොට අර කැඩෙන්නේ ඉස්සෙල්ලා සතිය රෙස්ට් කරනකොට තියෙන සතිය. ඊට පස්සේ ආය සක්මන් කරද්දී සතිය කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඔය සමාධිය කියන වචනය සහ භාවනා කියන වචනේ ගත්තොත් වචනේ සම්පූර්ණ අවුල්. මේක මේ බෞද්ධයන්ගේ ඔළුවේ තියෙන මහා ගල්ලවන්න බැරි කටුවක්. ඒ නිසා ඒක අයින් කරලා දාලා සතියෙන් යන්න. සතිය බේස් කරලා ලියන්න. ඒකට තමයි තේරෙන්නේ අපි හිතගෙන හිටියත් ඉඳගෙන හිටියත් විවේක ගත්තත් මොනවා වෙලවත් සතිය තියෙනවා. හරියට අවදි වෙන්න තරම් අපි අපිට අනුකම්පා කරන්නේ ආපෝ මට එහෙම වෙන්න බෑනේ මට ඉතින් සතිය දිගට නෑනේ කියන අර කාලකන්ණි හැංගීමෙන් තමයි අපි බලන්නේ. උතුදැනන්තේ බලන්න. දැන් කියන්නේ පටාචාරාව කියන්නේ නංගි සත්‍යමත්යයි. ඒක රෙදි නැතුව සත්‍යමත්ය. නියත් මැල්ල දරුවෝ දෙන්නත් මැල්ල අම්මත් මැල්ල මල්ලිත් මැල්ල හෙළුවේ. සත්‍යමත්යෙන් කරලා තිබුණා. අපිට පටාචාරාවේ රෙදි නැති වෙනකන් දෙන්නේ. ඔබ ටෙස්ට් කරා. ඒ නිසා වෙනස් කරන ඕඩ දෙයක් වෙනස් කරන ප්‍රශ්නයක් නෑ. මම කියන්නේ නෑ ඉතිව මාරු අnder ඉස්සර දෙවි කියන එක නෙවෙයි මම කියන්නේ. කරනකොට සතියෙන් කරන්නේ. ඒකට තමයි තේරෙයි. අපි ඔය කිව්වට ඔය සත්‍ය හොගලා හිතන තරම් කඩන්න පුළුවන් එකක් නෙවෙයි. සත්‍ය කියන්නේ කැඩෙන එකක් නෙවෙයි. අන්නේ විශ්වාසය තමයි අපිට ඇති කරන්න ඕනේ. ඒ නිසා ඕන දෙයක් නැත්නම් සාමාන්‍ය සිමලේ කියනවා. මේ සත්‍ය වඩන ශේෂ්ඨේ වැරදි කියලා જાතියක් නෑ. ඊයේ කොහොමද අහලා තියෙන ප්‍රශ්නයක් මේ භාවනා සොසයිටි එකේ අන්තිමට අහලා තිබුණා මේ සතියේ තියෙන නීවරණයි සමාධියේ තියෙන නීවරණයි විපස්සනායේ තියෙන නීවරණ ඔක්කොම එකද කියලා. මම කිව්වා කවදාවත් නීවරණයක් නෑ. සතියට කවමදාවත් බාධාවක් නෑ. ඒ බාධාව සතියේ කරුණු. පාසෝ කම එක සතියේ කරුණු. ඒක දන්නවා මම ඒක ලියන කතාව දන්නවනේ. බාධාවක් නෑ. සතිය තමයි දැන් අවුරුදු 40ක් ටෙස්ට් කරනවානේ මම. කිසිම තැනක පිටමට ඇවිල්ලා. අන්විලාම කම්ෆර්ට් එකේ. මුල් අවුරුදු 10 20 නම් තේරුණා මේක. තනවා ගන්න ඕනේ ලයින් කරන්නේ ඒකත් ඕනේ. මේ විදිහට මේ විශ්වාසය එනවා ඉතින්. අමෝරාවෙන් ගන්න බෑ. උපරිම උත්සාහ කරනවා. පරියන්ක ඉන්නකොටත් මේ නානාවිද දේවල් වලින් බාධා කරා සමාධිය කියන එක නම් කැඩේ. ඒ කැඩෙන්නේ සමාධියට කෑදරින්ද. නැත්තම් කැඩෙන්න දෙයක් නැත්තේ නෑ ඕකේ. මේ සතිය නම් කොහොමද කෑදර වෙන්නේ? අන්නේම ගතියක් තියෙනවා. සතියට කොහොම කෙරුවක්වත් සමාධියට වගේ ප්‍රඥාවට වගේ ආශා කරන්න බෑ. ඒ වගේම සතියට නිදිකින් කියන නොපතන් කියන පැත්තකට දාන්නත් ඒක හරි පුදුම අපේක්ෂාවක් තියෙන දෙයක්. ආනික තේරුම් ගන්නකම් මගේ ලියනකොට අපිට පුළුවන් ඒ බලන හැටි ඒ දෘෂ්ටි කෝණය නැත්නම් මේ අවුට්ලුක් එක එහෙම නැත්නම් මේ මයින්ඩ්සෙට් එක ඒක ඇත්තටම හිතෙන් දෙන්න හදන්නේ නෙවෙයි. ඒ මයින්ඩ්සෙට් එක නෙවෙයි ඉගෙන ගන්නට පස්සේ එන පුරුම මයින්ඩ්සෙට් එකක් ඇත්තයි. අන්තිම කුකින් එකක් තියෙනවා. ඉගෙන ගත්තේ නැති අර පොඩි කාලේ අපි ළඟ තිබුණා මයින්ඩ්සෙට් එක. දැන් ආය යන්නේ.
ඒක කියන්නේ de-learning process, unlearning process කියලා. හරිය අමාරුයි. ඒ උගත්කම්, නම්බුකාරකම්, ඔය එක එක මානකාරකම් තියෙන කෙනාට හරිය අමාරුයි මේක බිම දාලා පාගන්න. ආයෙත් සතුටුමත් හැබැයි වටිනවා මොකද ඊට වැඩි සතිය තියනකට ඕනම තැනකට සිත් වෙන්න පුළුවන් ගැති. නිසා ඕනේ කරදරයකට එන්න අහන්න. කරදරයක් කියලා දන්නේ සතියේ තියෙන නිසා තමයි. නැත්තම් අපි ඒකවත් දන්නේ නැහැ. ඒ නිසා ඒක ලියන කලාවක්. ඒක නෑ බුද්ධ ඥානසේ දේශනා කරන්නේ. ඒකට ආර්යෝ ආහාර කියලා කියන්නේ ඇති හැටි ලියන. හරි වැරදි නෑ. හොඳ නරක නෑ. දිග කොට නෑ. කියන හැටි ලියන්න ගත්තා. මේ ලියන්න බැරි දෙයක් නෑ. ඒ නිසා අපි තව එකක් කියලා බලමු. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ සක්මන් භාවනාව මූල කර්මස්ථානයේ යටිපතුල මම මෙතනයි සිතා කයට හිත යොමු කර සක්මන් කිරීම ආරම්භ කළෙමි. සිත નિરાයාසයෙන්ම යටිපතුල පොළවේ ගැටෙන දැකීමට ගිය අතර විටින් විට හිත වෙනත් සිතුවිලි වල පැටලී ගිය අවස්ථාද එමට. එවන් බොහෝ අවස්ථාවල නොදැනුවත්වම ඇවිදීමේ වේගය වැඩි වී හිත නොදැනුවත්වම පාද දෙසට යොමු අතර පාද රූකඩ මෙන් මාරුවෙන් මාරුවට චලනය වන අයුරු හිත නිවුණු ස්වරූපයෙන් බොහෝ කැමැත්තෙන් බලා සිටියේ. ඇතැම් අවස්ථාවල හිත ගැටීම් සිතුවිලි වල පැටලෙන විට නිසල්මන්ව සක්මන් කරන කය දුටුවෙමි. පර්යංක භාවනාව මූල කර්මස්ථානය පපුව ප්‍රදේශයේ දැනෙන තද සහ රිද්මය පර්යංක භාවනාවට අරමුණු විය. මූල කර්මස්ථානයට හිත තබා මම මෙතන යන සැනින් භාවනාව ආරම්භ කළෙමි. ටික වේලාවකට පසු කන් ප්‍රදේශයෙන් උණුසුම් දුමක් වායුවක් පිටවන ආකාරය අත්විඳෙමි. ඊට අමතරව වරින් වර උදරයේ දැවෙන කැකෑරෙන ස්වරූපය අත් පිටුපස සීතල ස්වභාවය අත්විඳෙමි. පැය භාගයක් පමණ වේලාවකින් මූල කර්මස්ථානයේ බොඳ වී යන අයුරු දුටුවෙමි. ඉන්පසු ශරීරයේ සියුම් අවුට්ලයින් එකක් වැනි මායිම් දැනීමක් සමග භාවනාව කරගෙන ගිය අතර ශරීරයේ ඇතුළත හිස් අවකාශයක මෙන් වේදනා පැමිණ නැති වී යන අයුරු දුටුවෙමි. අවසාන විනාඩි කිහිපය මා යමක් තුළට තල්ලු වූවක් මෙන් දැනී ඉන් අනතුරුව නින්දත් නොනින්දත් අතර කාලයක් ගත කර වරහන් ඇතුලේ පිටත ශබ්ද දැනුනි. භාවනාව නිමා කළෙමි. වාර්තාව නිමා වී. වාර්තා දෙකක් සක්මන් ආරම්භ කරගන්න බැරි වෙනවා. ඒ නැත්නම් මේක සඳහන් කරලා තියෙනවා නිකන්. ඒක අවුද්දල් වේගන යනවා වගේ තේරෙනවා. ඉතින් එහාට තමයි අතට භාවනාව සිද්ධ වෙන්නේ. ඉතින් දෙනකම් මම ඉන්නවා. එහෙනම් භාවනා කරන්නේ කින්නෝගේ තැනකට එනවා. භාවනා ඉබේ සිද්ධ වෙනවා. නැත්නම් අනායාසයෙන් කියලා අකුච්චය. effortless. ඉතින් ආවට පස්සේ අර භාවනා කරන්න අසරණ වෙනවා. දැන් මම මොනවද කරන්නේ? දැන් මේ වාහනේ ඔටෝ පයිලට් එකෙන් දුවනවා. ඒක මොකටද පයිලට් එක? ඒක පයිලට් නිකන් නල්ලන් වොයිඩ් වෙලා යනවා. ඒකට කැමති නෑ මම. ඉතින් මම ඒක බය වෙනවා. එහෙම නැත්නම් කකුල පොඩි අයියා තියා ඉදිනවා. දැන් හිතවිලි වැඩි වෙලා යනකොට වෙනවා තේරෙනවා. අපිට පිටන් දෝන්ද කියලා මම ඇතුලේ යුද්ධයක් කරනවා. මොකද භාවනා හරියනවට මම කැමති නෑ. භාවනා කරන ලෝකෙ එක එක්කත් මම දැක්ක නෑ තාම. මේ භාවනා හරියට අනුග්‍රහ කරන්න පුළුවන්. ඔක්කොම කරන්නේ අරකට කොළු දාන්න. මොකද මම කියනවානේ මේක දැන් මොනවද නිකන් ඉන්න එපා. මොකද කරන්න එපා. ඉන්නකම් කචා. ඔයගොල්ලෝ ගෙවල් වලින් ආවට පස්සේ ගෙවල් වලින් කොච්චර ජොලියක්ද කියලා හිතා ගන්න පුළුවන්. හිටියානම් හැම මගුලටම අත දානවා. එහාට බලෙන් chance මෙහාට බලෙන් chance අරගෙනින් chance මේකෙනින් chance දැන් මේ විදිහ කොච්චර ජොලිය ඉන්නවද ඔයගොල්ලෝ මැරලා ගියොත් ඒකදී සන්තෝෂ. අපි හිතන්නේ නෑ මම මැරුවොත් ලෝකෙත් ඉවරයි. ඉතින් පයිප්වත් හම්බෙන්නේ නෑ පානවත් හම්බෙන්නේ නෑ. මේ මොයිට වැඩි හොදින් කාලා දෙන්නේ. ඒ නිසා මේ මම එන්නට ඒක හැම රචනෙකම අනිවාර්යයෙන්ම ලියනවා. ඉතින් පරියන්කේ හොඳට ලියවිලා තියෙනවා. ඒක තමයි ඒ බවුන්ඩරිස් නැතුව. මම ඉන්නවා නිකන් ওই වලාකුලක් වගේ මට තේරෙනවා.
අපේද හුස්ම ගන්නේ නැහැද හුස්ම ගන්නේ ආශ්වාස ප්‍රශ්වාස දෙක අතර වෙනසක් තියනවාද? ඒ දෙක අතර බවුන්ඩරි ඇතුලේ ඔක්කොම මැටි ගෑවිලා හැදි ගෑවිලා සැලඩ් වෙලා ෆෘට් සැලඩ් වෙලා යනවා ඔක්කොම. ඉතින් ඒකට ක්‍රමිකව ඉගෙනගත්ත ලීනියර් සිස්ටම් එකේ හිතන මනුස්සයාට ඒකට අනුග්‍රහ කරන්න තේරෙන්නේ. ඒ නිසා මේ මත ගෑවිලා අනේක කියන්නේ අපිට මතමේදී සිදුවෙන එකේ රිහර්සල් එක. මොනවත් වෙන්නේ නැහැ. මේ හැඳි ගෑවිලා යනවා. ඒ කියන්නේ වෝටර් කලර්ස් දෙක ලක්ෂණ චිත්‍රයක් තියෙනවා කියලා හිතන්නේ. ෆොටෝ ස්ප්‍රේ එකක් කරන ස්ප්‍රේ කරුවොත් මොකද වෙන්නේ? අර චිත්‍ර කොන ආරු බෑලා බොද්ද වෙලා වලුවමනයක් වඩපත් වෙනවනේ. ඒක අයින භාව චිත්‍රකාරයේ ඉඳගෙන ඉන්නේ. කාමරේ හතර පහ දින ඉඳන් එකක් චිත්‍රයක් අඳිනවා ඉන්න මහන්සියලා. පොඩ්ඩකට සිගරට් එකක් බොන්න ගියාම යටින් එක එක වෙලෙ ඉන්නවා භයානක විදිහට නම. මේ ස්වභාවයේ මොන ඔක්කාරයක් නැහැ. ඒක නිසා මම ඉතාමත් සත්‍යයි. ඒකට අවුරුදු 7ක් භාවනා කරන්න ඕනේ නැහැ. ඒකෙන් ඉහළින් මුසුමරල්ලි හතෙන් එනවා. නමුත් අපිට අන්තා කරන්න බැරි අතර මයින්ඩ් සෙට් එක නැහැ. අපි ඉන්නේ අර තාම අර රාමුවේ කරන්න පුළුවන් කරන්න ඕනේ ගතියක්. ඒ නිල්ලම ඉන්න කාලේ හිටියා උලපනේ ආවිලා අම්මෝම තකතිරු අම්මෝඩ අමන්. උදේ කවුරු හරි ගෙනන්න උණුර දෙකක් දුන්නොත් අද්දේක උඩ තියෙනවා අනේ උඹලා මට මොනවා සලකන්නේ මම පිනක් කෙරුවද උඹලා අර අරහෙන් එනකොට කෑ ගහන වාට්ටු ඉන්න අන්න බෝසත් මහන්සිය වඩිනව වරිලා යන්න කෑ ගහනවා. කෑ ගහන්න එපා මම මේ වේලාවේ ආවෙත් දොස්තර ආවොත් බැනුම් අහන්න එනවා කියලා. ඒක බෑනේ පොඩ ගිහ පුදිය ගන්න කියලා ඇඳේ දැම්මා. අමරවල ගිහලා කොහොමද දැනෙන්නේ කියලා. මම දැනෙන්නේ නැති. මම දැනෙන්නේ හිස් නෙවෙයි මහත්තයෝ. ඔක්කොම හිස් කිව්වා. ඒ කියන්නේ මේක ඇතුලේ මොකුත් නැහැ. දැන් මේ හොඳටම කැන්සර් එක වැඩි. ඒ තිස්තන ඕකියෝ පිටක් මොකුත් නැහැ කිව්වා. මම පැවිදිලා සමාන දෙකකින් අම්මා මැරුණා. කොටින් ඇවිල්ලා කියනවා මේ ලෝකේ කවුරු හරි සෝවාන් වෙලයි කියලා කියන්න පුළුවන් නම් ඔය අම්මා විතරලු. කකුල මාතුලාන්නේ. උට ඕම යන්න දෙන්න ඕන ආර්ය පරිේෂණය. වෙන දේ ගැන අපිට කරන්න. ඒක බොහොම ලේසි අතුරු අන්තරක් කිව්වේ නැත්තම් මේක පොතේ ලියවිච්ච ක්‍රමයට රිවිලේෂන් එක සිද්ධ වෙනවා. බලනින්ද හැබැයි ඒක දකින්නත් පුළුවන්. බුදුජානකී අමෝතු තාලයකට කියනවා. ඒක සිද්ධ වුණත් අනුග්‍රහ කරා දැක්කත් ඔබ කාටද කියන එකේ වටිනාකමක් තියෙනවා. කිව්වේ නැත්තම් ආනිසංස ලැබෙන්නේ නැහැ. ඒකේ ගොනු කරලා කාටද කියන එක තමයි අපිට මේ ත්‍රිපිටකය කියලා දී ඉස්සරහට තියෙන්නේ. ඒකේ උත්තරනාන්සලා කියලා දුන්නා කියලා තිබෙන්නේ නැහැ. ඒගොල්ලෝ දැනගත්තා මේ කියමනේ ඒක මනුස්ස ස්වභාවයක කියනවා කොමියුනිකේෂන් එකක් වෙනවා. ඉතින් මේ පැයක් අපි කතා කරන්නේ අපි පුළුවන් තරම් අපි අධ්‍යක්ෂ විදිහට ඉදිරිපත් කරනවා. ඒකේ අනන්තවත් මේ යඟුරු ධර්ම කොටස් තියෙනවා. අපි ඒක දකින්නේ කුණු වෙච්ච පල් වෙච්ච විශ් කරන්න බැරි gedara එකතු වෙච්ච කුණු මුල්ලක් වගේ. මොකද වෙන මොනවද වගයන් වගයක් අපේ ඔළුවට දාලා තියෙන්නේ. කවුරු දැම්මත් අපි ආයේ බිඳුවට බහින් බැහැලා ඉන්න දේවල් පිළිබඳව choiceless awareness එක තියාගන්න. evenly suspended attention එක එන්නක් අරදේ. ඔක දැනගෙන ඉන්න එක හොඳයි. නොදැන ඉන්නවට වැඩියි. හැබැයි ඒක ලියන්න නම් appreciation එක. ඒ වගේම මේක පිළිබඳව නැසරක් තියෙනවා. වැක්චර් එක තියෙනවා. නැත්නම් ලියන්නේ. ඕනේ කැත දෙයක් පිළිබඳව කවි ලියන්න පුළුවන්. ඕනේ ජුගුප්චරසේ කියලා ගත්තේ. ඕනේ කැත දෙයක් පිළිබඳව ලස්සන භාෂාවෙන් ලියන්න පුළුවන්. ඉතින් බුදු දනන්තු කියලා තියෙන සේරමේ සංස්කාරයෙන් කුණු කන්දල්නේ කොච්චර ලස්සට කියලා තියෙනවා. ඒ නිසා රචනා ශිල්පේ මේක හොඳයි. තවදුරටත් මේ වෙන්න ඇරලා බාධා කරන්නේ නැතුව පුළුවන් තරම් ඩිස්ටන්ස් ඔබ්සර්වර් කෙනෙක් විදියට දුරස්ත පරීක්ෂකෙක් විදියට බාධාට නිකේටි කරන්නේ වාර්තා කරන්නේ ඒ
රචන කරන්න ඒ මට්ටමට බල්ලා කට්ටේ අල්ල. රැචට් එක අහුවෙනවා. ආය යන්නේ හිත පිටිපස්සට. කවදාවත් යන්නේ. ඒ නිසා මේ ලියන කලාව පුරුදු කරගන්න. තව එකක් කියලා බලන්න. Dear Bhante, Theruvan Saranai. I'm not reading the first paragraph because it is not relevant. I have been meditating for a while. The sitting meditation this morning was quick and easy. It started with the in and out breathing at the entrance of nostril. Mind settled down on it happily and then it disappeared. I noticed a blue circular light at my forehead. It continued to expand and then I felt a very strong, pleasant sensation like a wave spreading from my scalp and then downwards to other parts of the body. When these sensations were getting stronger, I had a very difficult time finding the breath at the entrance of the nostril. What shall I do next? That's the end. Looking at it, if it is not available, you are not seeing, but you are looking. That way we can explain it. Observing the breath is not there. One person earlier mentioned, I can see the in-breath, but I can't see the out-breath. But at that time, you have the diligent mind to see the out-breath. It's not available. Then it is pure. No defilement. So we have to meditate till that, till everything disappeared, but you are utterly observant. You are fully vigilant, fully diligent. That's why we have singing bowls, that you would have heard about, and we give a gong. Ask them to close the eyes and listen. And start with high pitch and reducing. Asking the people to just to listen to the end of the sound, the last drop of the sound. They know not what happened. You are listening but not hearing. So this is the passive voice and the active voice in the language. The karma karaka, katru karaka. And we are looking, look at the sky. If there are no stars, you are looking but seeing nothing. That's the vastness of the mind. And each and every aspect under the contact in 6 sections, the particular discourse we have selected, the Buddha mentioned, our mind is always happy with seeing and looking, hearing and listening. But there is only listening but no hearing. Literature no available. World is blind. Our little world is utterly limited. Specifically what you call science. That bloody fools, they know. The Buddha knew known and unknown. And he is shifting us gradually from the known to unknown, explainable to unexplainable, self-situation to non-self situation, with boundaries to no boundary situation, and desirable situation to undesirable situation. That shifting is what you call evolution. We are stuck now. We are not evolving. If you wish to evolve, look till that you see nothing. And the Buddha says nothingness means content. Going where you see the nothing, you see everything. So this is a kind of explanation, dramatic explanation. But if you go prepared, it's a complete opening the door to the philosophy, to the deep religious and insight knowledge, and it is already inside you. So just let in the senses, I mean eye, ear, nose, tongue, body and the mind, and see senses, tell senses, your bloody domain is where the samsara is. Beyond the domain, you lost. The other, you see, you look, you don't see. Hear,
less than nothing. But still, ears are there. So this is the point only human can go. Up to that point, any bloody animal can go. But all the scientists are searching and totally they are just reptilian. They are beastly. What about the nothingness? What about the no boundary situation? But they are, of course, lucky now. About 10, 20 years, people started writing about it, specifically on the physics, about losing the boundaries. The Buddha mentioned the best way. So therefore, go prepared whenever you lose your boundaries of your body. That's a very clear indication that this is not the only dimension. There are a lot of dimensions. Continue to do it, but reject nothing. Just be prepared. Dear Bhante, sitting meditation. Last week, when I did my sitting meditation, I was focusing on my breath, and after some time, my focus automatically got dropped from breathing, and my mind was in a very peaceful, calm spot. I can't explain it, but when the alarm went off, I was disappointed as I was forced to get out of that status. However, whenever I start my sitting meditation, after that, even today, I feel like my mind wants to skip that first step of focusing on the breath and directly jump into the above status, which I felt last week, without any success. I feel like it's a struggle and a tug of war, and the whole hour I ended up getting nowhere. Is this even real or a delusion? If it is real and could it happen, how would I train my mind to avoid this happening? That's the end of the report. Or staircase to the sky, something like that. So therefore, daily you have to start with the materialistic, concrete breath. And that will give to the subtle breath and subtlest breath. Then immediately other side is that so-called the peaceful situation. But you can't directly go into that. You have to first know materiality, the concrete nature, the three-dimensional, the gross thing. Don't hate it. That particular person love the subtle matter, but hate gross matter. Therefore, meditation is not happening. Meditation in that sense having the leniency. Start with the gross thing, start with the body, like the in-breath and out-breath, expansion, contraction, while walking the type of breath. It's very gross, very human. Here and now, verifiable. Slowly verifiability, changing into nothing. But still you have a history, you have a case history. This was the gross part. And then eventually it becomes subtle, and subtleness is not a hallucination. It's not a mind made, because you can go back to it. But once you master, you know, otherwise you will suspect your own ignorance. Because you have no continuity, no sustained, steadfast mindfulness. For that you have to have a steadfast mindfulness of the gross breath, medium breath, or subtle breath, and the subtlest. And it is not limited breath. Any object, then you can diversify. When you observe something, change it. Nana bhavo, vina bhavo. It's becoming otherwise. Right? Mind is reacting. How can I go to the nothingness directly? No. You can't make a staircases to the sky. No. Let us start with the ground. Establish. Foundation. Concrete. Three-dimensional. Corporeal. It is nothing inferior. But that is the starting point. So today, even if you go to Sri Lanka, very least amount of people do with the Kaya Anupasana, with their body. They want to do with the Vedana Anupasana, Chitta Anupasana, Dhamma Anupasana, giving high talks. They are off the ground, eccentric.
No, don't. They will criticize themselves, either commit suicide or kill someone. Because completely lost the thought. But the Buddha, the teaching, Sattva Satipatthana is Kayanupasana. It's make it more human, make it more gradual. Anyone can start. And going back to Kayanupasana is not regression. So daily start with the beginning, and your potential is still there. Yeah, moving. Dear Bhante, mindful walking, and he has written objective, it should be object. Observe each feet touching the ground, sensation and touch points. I started by being aware of where I am, how my body is situated. Then I started walking slowly, trying to observe the touch points and how each foot changes. Since one foot lifts simultaneously when the other touches the ground, I could not observe the lift foot when I observed the touching. The mind strayed towards others walking, sweating, past memories, future plans, etc. As soon as I noticed its strays, I could bring it back. But keeping it on observing the walking was difficult. Every few steps, the mind has gone astray. Sometimes it even remembered all songs. Sitting mindfulness, object, observe breath while sitting. I tried to observe the breath at the entrance of the nostril, inside nose, and hearing up, can't read that word, up and down in the chest. Very unsuccessful, as the mind either would stray or start a nonsense chattering or fall asleep mildly. That's the end of the report. He who write the report knows taking the weight as releasing happens simultaneously. If the right leg is taking the weight, left leg is releasing. And if the left leg is taking the weight, right leg is, that is well depicted, explained. But our natural mind is always very, very specific about gaining the weight. Never, unless otherwise Siddhartha's brain thought of, while gaining, how to see the releasing part. We are never. So while walking, thoughts happen. We can understand how thoughts come in. But how thoughts going, completely crossed. We can gain how the pain arising. I mean, painful feeling. Undesirable feeling, for example, whatever it may be. Whenever undesirable feeling happens, when we see releasing, it's a pleasure. We never see thoughts, pain, sounds, everything come in and give thrust. We can see that each and everyone release equal way. We are so nasty, we are so sadistic, we are so masochistic. Only see the trusting, aberrative part. We have no patience. What happened to the disaberration? What happened to the friction? What happened to the trust? Ultimately, it was released. The Udayabhya, the powerful person, he can see rising, passing away. So ultimately, he have a choice. Because I am a disciple of the Buddha. I can see either rising part or passing away part. The rising part is what our teachers and parents and our elders put into our brain. That is called scripts. We are thoroughly misled. But when it is happening, rising and passing sides, of course, it's a great achievement in the meditation. And when it happens, sometimes it says, what about looking at the passing away side? Excellent. Unauspicious. Something wrong. So then quickly we come back to the rising part. Our whole culture is about the birth, but not about the death. How to gain, but not about the loss.
have a pleasure principle, but what about the unpleasure? No, it is something wrong in our system. It's a bloody idea of intelligent design, the God creation. Utterly. The Buddha is asking, not as after the enlightenment with the Bhuridatta Jata. He's asking, bloody fellow has created this son. What the hell he created this perversion? He's cheating others. Buddha created without that. Therefore, creator is not a creator. He created a destruction, create a friction. Therefore, he is a destructor, not a creator. As a Hindu, he created this radical thinking. But today, about Buddhist leaders, Buddhist rituals, Buddhist, all the pinkamer is to gain. Ultimately, what the gaining is religious masters. They gain. You lose your pocket. You have to relate the old man and the sea. He says, religion is taxing you, promising you a future. That bloody fellow will definitely go to hell. The promising person. And you also will go to hell. Just trusting wrong fellows. Trusting wrong setups. There always is there. It's just a matter of the shifting of the attention. Which is a turning point. By learning also you can, once in a way you can try. But learning must develop further into the inferential knowledge. Deductive knowledge, that is a problem. But each problem has its own release. Problem never arises without an answer. You have to just be with the problem. Then the answer is there. And when you go to the Vipassana high-level area, every destruction, every mishap is a gain. It's a real truth of suffering. Noble truth of suffering. You are not going to avoid. You are not going to have the pleasure principle. You are not going to have luxuries and all the amenities. Just let the suffering to happen. It won't be a suffering. Because you go with the prepared mind. Maha was hammered, tortured, to break all the bones up to the level of rice seeds. But he got up and went to the Buddha and says, this is what I experienced, I am going to finish, this is my parinibbana. Otherwise, others would have died by hammering, by torturing. They can't die. They can understand. This is the way it happened. I have done this earlier. Now with the resultant term, things are happening. But the mindfulness is intact. So therefore, while walking, just see how quickly the leg is releasing. We have a short film, short clip, Ekaro, and 3 clips we prepared. And there the Buddha says, think about the turning wheel. And as the wheel taking the pressure, as the radius is taking the pressure, how the other radius is releasing it, and how the turning happens. Exactly the way we are walking. So therefore, you must try to find the reason to be glad under any circumstances. That is what the Pollyanna is teaching you. It's an American novel written in 1980. And there are films also. Everywhere you have reason to be glad. So Pandita Sayadaw in Burma, he says, written by Eleanor Porter, she must be given the credit, she must be labeled as Madam Metta. That's the way you look at the world in the loving kindness, not to hate. Hate is you are understanding, you are noting only the gaining, only the aberrative part, only the thrust, only the truck. But each time it is releasing, I just wish you can't do it. But keep on practicing. One day you will hit the target. That's the end. What time like? What? It's 3:05. Huh? 3:05. Exactly.
So that means we have taken 1 hour. We are going to stop it. And I think we have next is walking meditation, 3 to 4. Yeah. And 4 o'clock we will be meeting here for a group sitting. Thank you very much for participation. Sorry. Okasa vandam Suki on 2. Okasa dwaratena katam sabbam machyam kautini kama ni kamtapa sadhu okasa kama Suki Tutiyam pi okasa kama Tatiyam pi okasa kama